ඔයාගේ රවුටරේ ඩේටා වෙන කවුරු හරි පාවිච්චි කරනවා කියලා සැකද? ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගොල්ලෝගේ රවුටරේ ඩේටා පාවිච්චි කරන අය හොයාගන්න විදිය. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු මේක කරන්න කොහොමද කියලා. ඊට ඔයගොල්ලෝ පොඩි app එකක් download කරගන්න ඕන. ඒ app එක තමයි මෙන්න මේක. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ නම් Play Store එකේ search කරලා F5NG කියලා Play Store එකේ search කරලා මේ app එක install කරගන්න. ඉතින් මම දැන් මේක install කරගන්නම්. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මම app එක install කරලා තියෙන්නේ. install කරගත්තාන් පස්සේ මේ විදිහට ඔයගොල්ලෝ open කරගන්න. open කරගත්තම ඔයගොල්ලෝ මේ විදිහට එවි. මේක යට තියෙන next button එක click කරන්න. ඊට මෙහෙම එකක් ආවම agree and continue කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන enable location කියන එක දෙන්න. ඊට පස්සේ මේකේ මේ යට තියෙන එක click කරන්න. ඊට පස්සේ මෙතනත් මේ යට තියෙන එක click කරන්න. ඉතින් දැන් ඔයගොල්ලෝ මේ වැඩෙන් 90ක් විතර කරගෙන ඉවරයි. දැන් ඔයගොල්ලෝ තියෙන මෙතන scan for device කියන එක උඩ පාරක් click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝගේ router එකේ නම උඩින්ම පෙන්නනවා. දැන් මේක ස්කෑන් වුණා 100%ක්ම. දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක මගේ ෆෝන් එක තමයි Redmi 9C කියන්නේ. ඊට පස්සේ අනිත් ෆෝන් එකට මම ගෙදර තියෙන තා ෆෝන් එකකට කනෙක්ට් කරා. ඒක තමයි ওই Galaxy M01 කියන්නේ. ඉතින් ඔයගොල්ලෝගේ router එක කනෙක්ට් වෙලා තියෙන ෆෝන් ටික මෙතනින් ඔක්කොම බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතනින් මොකක් හරි වෙන device එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ router එකේ password එක change කරන්න. ඉතින් ඔයගොල්ලෝ මේ app එකෙන් තව වැඩ කරගන්න පුළුවන්, speed එක test කරගන්න පුළුවන්. ඒ වගේ වැඩත් කරගන්න පුළුවන් ඉතින්. හරි එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ මොකක්ම හරි ප්‍රයෝජනයක් ගත්තා නම් වීඩියෝ එක like කරන්න. අනිවාර්යයෙන්ම comment එකක් දාන්න යන්න ඔයගොල්ලෝ ගැන අහන්න. මගේ channel subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් ඉතින් අද වීඩියෝ එක හැමෝටම සුබ